සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක් පාවිච්චි කරන software එකක හැබැයි ගොඩක් දෙනෙක් පටලවා ගන්න දෙයක් ගැන. ඉතින් ඒ තමයි Microsoft Teams වල තියෙන leave සහ end meeting කියන options දෙක ගැන තමයි මම අද ඔයාලට describe කරන්න යන්නේ. කොහොමද මේ software features දෙක හරියටම පාවිච්චි කරන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමුද වීඩියෝ එකට. අද YouTube වීඩියෝ එකට යන්න කලින් දෙයක් මතක් කරන්න ඕන. ඉතින් අපේ EWIS Classroom YouTube channel එකට මේ වෙද්දි subscribers ලා 1000 සම්පූර්ණ වෙලා තියෙනවා. හරියටම ගියොත් subscribers ලා 1087ක් මේ වෙද්දි අපේ EWIS Classroom YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හෝ touch කරලා අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි bell icon එකත් click හෝ touch කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි අලුතෙන් YouTube වීඩියෝ එකක් publish කරපුවාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. subscribe කරන් පස්සේ notification bell icon එක click හෝ touch කරලා. ඉතින් subscribers ලා 1000ක් කියන්නේ සමහර විට කෙනෙක්ට හිතෙන්න පුළුවන් පොඩි සංඛ්‍යාවක් කියලා. ඉතින් මෙතන ඉන්නේ ගොඩක් Microsoft Teams ගැන එහෙම නැත්නම් Microsoft 365 ගැන ඒ වගේම තමයි තවත් educational platforms ගැන educational content ගැන දැනගන්න කැමති දැනගන්න ආසාවෙන් එකතු වෙලා ඉන්න පිරිසක්. ඉතින් ඒ පිරිස අතරට එකතු වෙච්ච ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් දැන් අපි යමු අපේ අද වීඩියෝ එකට. ඉතින් ඔයා ගොඩක් කාලයක් ඉඳලා Microsoft Teams software එක පාවිච්චි කරනවා. මේ ෆීචර් එක ඔයාලට ගොඩක් හුරු ෆීචර් එකක් වෙන්න ඇති. ඉතින් ඒ වුණාට මම ගොඩක් ටීචර් ට්‍රේනින් සෙෂන්ස් වලට එහෙම පාර්ටිසිපේට් කරපුවාම ගොඩක් ටීචර්ස්ලා එහෙම අහන ප්‍රශ්නයක් නිසා තමයි මම මේ වීඩියෝ එක හදන්න හිතුවේ. ඉතින් ඒ වගේම තමයි ටීචර් ට්‍රේනින් සෙෂන් කරන ඉන්ස්ට්‍රක්ටර්ස්ලටත් ගොඩක් උදව්වක් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ඉතින් ඒ නිසා තමයි මම මේ ටොපික් එක අද තෝරාගත්තේ. right අපි බලමු මේ ෆීචර්ස් දෙක මොකක්ද කියලා. leave සහ end meeting. leave කියන්නේ ඔයාලට තාවකාලිකව මීටින් එකෙන් එළියට යන්න. එහෙම නැත්නම් මීටින් එකෙන් exit වෙන්න පාවිච්චි කරන්න පුළුවන් ෆීචර් එකක්. මේ end meeting කියන ෆීචර් එකෙන් වෙන්නේ සම්පූර්ණයෙන්ම මේ මීටින් එකම ඉන්න members-ලාත් එක්කම මීටින් එක terminate කරන්න. එහෙම නැත්නම් මීටින් එක close කරලා දාන්න අපිට මේ end meeting කියන option එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ end meeting සහ leave කියන options එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි යමු computer screen එකට. right අපි අද බලමු කොහොමද අපේ Microsoft Teams software එකේ තියෙන end meeting සහ leave කියන option දෙක හරියටම පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ සඳහා මම වෙනදා වගේම start menu එක open කරලා Microsoft Teams කියලා search කරනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Microsoft Teams software එක මගේ search result එකේ පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇවිල්ලා තියෙන search result එක උඩ click කරලා Microsoft Teams software එක open කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ Microsoft Teams software එක open කරගන්නවා. right ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ වෙද්දි meeting එකක් schedule කරලා තියෙන්නේ. ඉතින් මම මේ meeting එකට මේ විදිහට join වෙනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් join now button එක. ඊට අමතරව මෙතන settings කීපයක් තියෙනවා. ඔයාලට මේ settings කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේ join now button එක දැන් click කරනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් meeting එක දැන් මේ විදිහට start වෙලා තියෙන්නේ. ඉතින් මෙතෙන්දී කියනවා invite කරන්නද අහනවා members-ලාට. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ මේ meeting එකට participant කෙනෙක්ව join කරගන්න. ඒ සඳහා මම මේ show participants කියන option එක select කරනවා. ඉතින් මම මෙතන ඒ participant ගේ නම search කරන්න යන්නේ. ඉතින් ඒ participant ගේ නම තියෙන student කියලා. ඉතින් මම මේ request to join button එක දැන් click කරනවා. right ඔයාලට මේ විදිහට මගේ ටැබ් එකේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් මේ විදිහට ටීචර් ගේ කෝල් එක එනවා. ඉතින් මම මේ කෝල් එක ඇක්සෙප්ට් කරනවා. right ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මීටින් එකට දැන් ජොයින් වෙලා ඉන්න මෙම්බර් කෙනෙක්. ඒ කියන්නේ මෙතෙන්දි ටීචර් සහ ස්ටුඩන්ට් account දෙකම මම ජොයින් කරලා තියෙන මීටින් එකට. දකුණු කෙළවරේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් leave button එක. leave button එකේම තියෙනවා drop down menu එක. ඒ drop down menu එකේ මේ end meeting කියන option එක තමයි ඔයාගේ meeting එක සම්පූර්ණයෙන්ම ඉවර කරනවා නම් end meeting එක තමයි click කරන්න ඕන. එහෙම නැත්නම් මේ leave කියන option එක click කරොත්
ඔයා තමයි එහෙම නැත්නම් ටීචර් තමයි මෙතෙන්දී මේ සිනාරියෝ එකට අනුව ටීචර් තමයි මෙතෙන්දී ලීව් වෙන්නේ. හදිස්සියේ මොකක් හරි හේතුවක් නිසා ඔයාලට මීටින් එකෙන් ටෙම්පරරි ලීව් වෙන්න ඕන නම් මෙන්න මේ ලීව් ඔප්ෂන් එක තමයි ගැලපෙන්නේ. මේ මීටින් එකම සම්පූර්ණයෙන්ම ටර්මිනේට් කරන එක නෙවෙයි. ඉතින් සම්පූර්ණයෙන්ම මීටින් එකම ඉවර කරන්න ඕන නම් මේ end meeting ඔප්ෂන් එක තමයි ක්ලික් කරන්න ඕන. ඉතින් අපි දැන් මුලින්ම බලමු මේ ලීව් බටන් එක ක්ලික් කරලා. right. ඔයාලට බලා ගන්න පුළුවන් ලීව් බටන් එක මම ක්ලික් කරේ මේ කම්පියුටර් එකේ. ඉතින් ඒ වුණාට තාමත් මීටින් එක වැඩ කරනවා. ඒ වගේම තමයි ස්ටුඩන්ට් තාමත් පාර්ටිසිපන්ට් කෙනෙක් විදිහට ඉන්නවට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පාර්ටිසිපන්ට්ස් ලාගේ ස්ටුඩන්ට්ව පෙන්නනවා. ඉතින් මම ආපහු ටීචර් account එකෙන් දැන් ජොයින් වෙනවා මේ මීටින් එකට. right. ඔයාලට බලා ගන්න පුළුවන් මම ටීචර් account එකෙන් ආපහු මේ මීටින් එකට ජොයින් වුණා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටීචර්ගේ account එකත් පාර්ටිසිපන්ට්ස් ලට එකතු වුණාට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම ලෑස්ති වෙන්නේ මීටින් එක සම්පූර්ණයෙන්ම ටර්මිනේට් කරන්න. එහෙම නැත්නම් මේ සම්පූර්ණයෙන්ම මීටින් එකෙන්ම අයින් වෙන්න යන්නේ. ඉතින් මෙතෙන්දි මේ end meeting option එක ක්ලික් කරොත් එතකොට මේ මීටින් එක සම්පූර්ණයෙන්ම මේ මීටින් එක ඕගනයිස් කරපු කෙනාට තමයි මේ end meeting option එක තියෙන්නේ. ඉතින් මේ end meeting option එක හරහා කෙනෙක් මීටින් එක ක්ලෝස් කරොත් ඒ ඉන්න members ලත් එක්කම මේ මීටින් එකෙන් sign out වෙනවා. ඉතින් අපි දැන් බලමු මේ end meeting option එක ක්ලික් කරලා. ඉතින් end meeting option එක ක්ලික් කරපුවාම මේ විදිහට එනවා message එක warning message එකක්. ඉතින් මෙතන අහන්නේ end the meeting කියලා. ඉතින් මෙතන යටින් තියෙනවා you will end the meeting for everyone කියලා. ඉතින් මම අර කලින් කියපු දේම තමයි මෙතන මේ අය කියන්නේ. ඉතින් මෙතන cancel සහ end කියලා buttons දෙකක් තියෙනවා. ඉතින් මේ end button එක click කරොත් මේ meeting එක සම්පූර්ණයෙන්ම close වෙනවා. ඒ කියන්නේ ඉන්න members ලත් එක්කම මේ meeting එක terminate වෙනවා. එහෙම නැත්නම් meeting එකෙන් හැම member කෙනෙක්ම sign out වෙනවා. ඉතින් අපි දැන් බලමු මේ end කියන button එක click කරලා. right. අර බලා ගන්න පුළුවන් meeting එක සම්පූර්ණයෙන්ම close වුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ නොදන්න ඇල්වන්ටත් බලන්න. පුළුවන් තරම් මේ වීඩියෝ එක ඔයාගේ social media accounts වල share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඊට අමතරව ඔයාලට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. අපි පුළුවන් තරම් උපරිමයෙන් බලාපොරොත්තු වෙනවා. ඔයාගේ තියෙන තාක්ෂණික ගැටලු විසඳගන්න සාර්ථක උදව්වක් ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media profiles වලට ගිහිල්ලා like, follow, subscribe කරන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click හො touch කරන්න අමතක කරන්න එපා. අපි YouTube වීඩියෝ එකක් publish කරපු ගමන් notification එකක් වගේ phone එකට ඔයාගේ computer එකට ගෙන්න ගන්න පුළුවන්. subscribe කරන පස්සට චුටි bell icon එක click හො touch කරලා ඒ එන notification එකට click හො touch කරලා අපි publish කරලා තියෙන අලුත්ම වීඩියෝ එක එසැනින් වාගේ phone එකෙන් ඔයාගේ computer එකෙන් ඔයා ඉන්න තැන ඉඳලා ලේසියෙන්ම බලන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක සමග සිටියට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවතත් හමු වෙමු.